මේ රටේ 76 වසරක් කිසිම දවසක මේ රටේ ඉතිහාසයේ විපක්ෂයේ ඉඳගෙන කවුරුත් වැඩක් කරලා නැහැ. මේ රටේ ජනතාව පොඩ්ඩක් හිතලා බලන්න. කවුද වැඩක් කරලා ඔප්පු කරලා තිබෙන්නේ? මට බස් බෙදනකොට කියනවා බස් මෑන්ලෝ අපි කයිය නායකලා නෙමෙයි. අපි වැඩ කරන නායකලා. මට කයිය නායක බනිනවා. බෙදිල්ලෙන් රට හදන්න බැහැල්ලෝ. මං අහන්න කැමතියි. කම්පියුටර් නැති පාසලට කම්පියුටර්ස් දෙන එක වරදක්. ස්මාර්ට් බෝඩ්ස් නැති පාසලට ස්මාර්ට් බෝඩ්ස් දෙන එක වරදක්. ප්‍රින්ටර් යන්ත්‍ර නැති පාසලට ප්‍රින්ටර් යන්ත්‍ර දෙන එක වරදක්ද? මම කයිය නායකට කියන්න කැමතියි. මම ඔයගොල්ලෝ වගේ මත්ද්‍රව්‍ය බෙදන්නේ නැහැ. මත්පැන් බෙදන්නේ නැහැ. දුම්වැටි බෙදන්නේ නැහැ. මම රට වටේ බෙදාගෙන යන්නේ නවීන තාක්ෂණික තොරතුරු තාක්ෂණ දැනුම.